ඔන්න අද අපි කියලා දෙන්නේ 40 පැනක වයයට නිරෝගීව ඉන්න සාදා ගන්න පුළුවන් අපූර්ව දේශීය ආහාරයක් ගැන. ඒ තමයි මුදවපු කිරිබත්. එහෙමත් නැත්නම් කර්ඩ් රයිස්. කර්ඩ් රයිස් හදාගන්න අවශ්‍ය දේවල්. පිසගත් බත් කෝප්ප දෙකක්. ටිකක් බෙරි වෙන්න තම්බ ගන්න. අලුත් රස නොකල මුදවපු කිරි කෝප්ප 3ක්. රස නොකල යෝගට් උනත් ගන්න පුළුවන්. අමු මිරිස් කරල් දෙකක්. දිග අතට පලා ගන්න. අඟලක ඉඟුරු කැබැල්ලක් සිහින්ව ලියා ගන්න. ටෙම්පරාදුව සඳහා අවශ්‍ය දේවල්. තෙල් තේ හැඳි දෙකක්. අබ තේ හැඳි භාගයක්. උළුඳු ඇට තේ හැඳි භාගයක්. තෝර පරිප්පු තේ හැඳි භාගයක්. වියලි මිරිස් කරල් දෙකක් යන්තමට පලා ගන්න. කරපිංචා කොළ 20ක් පමණ. පෙරුම් කායම් කුඩු තේ හැඳි කාලක්. රස අනුව ලුණු. කර්ඩ් රයිස් හදාගන්න හැටි. බත් මුදවපු කිරි සහ ලුණු එකට මුසු කර හොඳින් මිශ්‍ර කරන්න. ටිකක් හැන්දේ පිටපැත්තෙන් පොඩි කරන්න. නමුත් ගොඩක් කරන්න එපා. දැන් මේ මුදවපු කිරි මිශ්‍රණයට ඉඟුරු සහ අමු මිරිස් එකතු කරන්න. පසකින් තබන්න. දැන් නන්ස්ටික් පෑන් එකක් ගන්න. එයට තෙල් හැඳි දෙකක් දමන්න. තෙල් රත් වීගෙන එද්දී එයට අබ ඇට එකතු කරන්න. අබ ඇට පුපුරාගෙන එද්දී එයට උළුඳු ඇට සහ තෝර පරිප්පු ඇට එකතු කරන්න. එය රන්වන් පැහැයට හැරීගෙන එද්දී එයට වියලි මිරිස් කරල් සහ කරපිංචා කොළ එකතු කරන්න. විනාඩියක් බැද ගන්න. දැන් මෙම ටෙම්පරාදුවට පෙරුම් කායම් කුඩු එකතු කරන්න. ඒත් සමගම ලිපවසා හැකියක්මනින් මේ ටෙම්පරාදු මිශ්‍රණය සකසාගත් මුදවපු කිරිබත් මිශ්‍රණයට එකතු කරන්න. දැන් හොඳින් මිශ්‍ර කරන්න. ලුණු රස බලලා ලුණු එකතු කරන්න. අවශ්‍ය නම් උඩින් ලියාගත් කොත්තමල්ලි කොළ ඉස ආහාරයට ගන්න. මෙසේ සකසාගත් කර්ඩ් රයිස් උණුවෙන්ම හෝ සීතල කර ආහාරයට ගන්න පුළුවන්. කර්ඩ් රයිස් හෙවත් මේ තයින් සාදම් ශරීරයට කොච්චර ගුණදායකද කියලා තේරෙන්නේ ඔයා දිගටම මේක ආහාරයට ගත්තොත් තමයි. ඒ නිසා මේක එදිනෙදා ආහාර වේලේ කෑමක් බවට පත් කරගන්න. මේ වීඩියෝ එක නරඹපු ඔයාලා මෙතන subscribe button එක click කරලා අපත් සමග එකතු වෙනවා නම් ඒක තමයි අපේ සතුට. තවත් මෙවැනිම ඔයාලගේ ජීවිතයට සතුටක් දැනුමක් සහ විනෝදයක් ලැබිය හැකි වීඩියෝ එකකින් අපි යලිත් හමු වෙමු. ඔබට සුබ දවසක්.